Hello boys, ඔන්න ඉතින් අදත් වෙනදා වගේම SL Gaming මේ YouTube channel එකෙන් යන Facebook page එකේ වීඩියෝ එකක් අරන් එලා දෙනවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ පොඩි account එකක් නෑ. ඉතින් අදත් ගෙනල්ලා තියෙන්නේ ලොකු account එකක්. ඉතින් මේක නම් වාසි account එක. මේක එවෝ ගන් 11ක් max එකක් level 6 එකක්. හරිද? මේ පෝනියොත් ඉන්නවා. ඉතින් පෝනියගේ කරට මාලේ දාන එකාට තමයි මේ account එක නිකන් දෙන්නේ. ආච්චිගේ රෙද්ද එහෙම දෙනවා කියලා හිතුවද? යකෝ එහෙම දෙන්න මේ උඹලා අර පිස්සුද? ඈ එහෙම දෙන්නේ නෑ. මේ සල්ලි දීලා නෑ නම් ගනින්න. හරිද? ඉතින් මේ අපේ account එකේ තියෙන දේවල් ටික බලන්න යන්න. මේ account එක මචං වාසි කිව්වේ මොකද කිව්වොත් මේක ඔයාලට ගන්න පුළුවන් එකකට අඩුවෙන්. හරිද? ඉතින් සාමාන්‍ය 11ක් 12ක් මැක්ස් කියන්නේ මේක 11ක් මැක්ස් එකක් ලෙවල් 6. හරිද? කිට් ගන් දෙපැත්තම සුපිරියටම තියෙනවා. ඉතින් මේක මචං එහෙම මැක්ස් එකක් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා කොලාජ් ගහන ඒවා යන්නේ 1 20 1 30 ඔහොම ඔහොම තමයි දාන්නේ. හරිද? ඉතින් මේක ඔයාලට ගන්න පුළුවන් එකකටත් අඩුවෙන්. හරිද? ඉතින් ඒක හින්දා මචං සෝල්ඩ් වෙන්න කලින් ඕනෑ නම් WhatsApp එකෙන් මැසේජ් එකක් දාපන්. හරිද? ඔයාලට ඇකවුන්ට් එක ගන්න හරි බයි නැත්නම් සේල් කරන්න හරි ඕන නම් WhatsApp message එකක් දාන්න නම්බර් එක 076 55 42 46 4. හරිද? 076යි 55යි 42යි 46යි 4. ඔය කන් ඇහෙන්නේ නැති උන් ටිකට තමයි මම හිමීට කිව්වේ. හරිද? ඒත් ඇහුන්නේ නෑ කියලා ඊට පස්සේ මට කමෙන්ට් වල මැසේජ් එක දාලා තිබ්බොත් නම්බරේ කියපන් කියලා. ටික් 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 ටික්. හරිද? මේ ඉතින් මේ කිට් ටික බලාගෙන යමන්. හරිද? මේ පැත්තෙන් බ්ලැක් ජර්සි එහෙම තියෙනවා, රැම්පේජ් එහෙම තියෙනවා, බූයා බණ්ඩල් තියෙනවා. ඊට පස්සේ කෝබ්‍රා බණ්ඩල් තියෙනවා. ඉතින් අනිත් මේ බණ්ඩල්, මේ බණ්ඩල් උඹලා හිතන් ඉන්නේ දැන් මේ වගේ නම් කියන්නේ නැත්තේ මං නම දන්නේ නැති හින්දා කියලා. උඹලා එහෙම හිතපන් හරිද? මේ නම් යකෝ ඒ කාලේ මේ කිට් එක එනකොට කිට් එකට දාන්න ඕන නම ඇහුවේ මගෙන්. හරිද? මගෙන් අහලා තමයි කිට් එකට මේ නම දාලා තියෙන්නේ. ඒ වුණාට දැන් සාමාන්‍ය මෙහෙමයි බං සින්දුවක් කරපු එකෙක් වුණත් ඌ ඒක ආපහු පාරක් කියනකොට ඌ බලනවා. මොකද ඌට ඒක බං කටට ආපු වචන කිව්වට ඌට මතක නෑනේ. ඉතින් ඒ වගේ තමයි මට කටට ආපු වචන කිව්වට දැන් මට මේ කිට් වල නම් මතක නෑ. එහෙම පොඩි මිස්ටේක් එකක් තියෙනවා. හරිද? ඒක හින්දා උඹලා මේ කිට් වල නම් ගැන හිතන්නේ නැතුව ඇකවුන්ට් එක බලපන්කෝ. මේ නෑ ඇත්තටම වාසි ඇකවුන්ට් එක. හරිද? මේ මේකේ ඇකවුන්ට් එක මචං 11ක් මැක්ස් එකක් ලෙවල් 6 නේ. මේ කිට් පැත්තත් හොඳට තියෙනවා, YT එහෙමත් තියෙනවා, අරවා මේවා ඔක්කොම ටික තියෙනවා. හරි. මේ YT එකක් නෙවෙයි හරිද? කොළ එකක් තියෙනවා. ඊට පස්සේ මේ අලුතෙන් ආපු එකක් තියෙනවා, රතු එකක් තියෙනවා. හරිද? යකා කලිසම් එහෙමත් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් නෑ. යකා කලිසම ඩවුන්ලෝඩ් ගියන් ඉක්මනට. ඉක්මනට වරෙන්. අන්න ආවා දැක්කනේ. දැන් නිකන් ඇත්තටම යකා වගේ ඇකවුන්ට් එක. අපි මේ පොඩ්ඩක් නිකන් රෝස පාටටම අදිමු නිකන් අර රෝසත් නෙවෙයි. මොකාද ඔය කාගේ මූණත් එහෙම දාමු. බෑනේ එතකොට බනී මේකම දාලා බෑනේ. ආ මේ තියෙන්නේ. අපි තනි කර මුව නිකන් අර මුව නිකන් අපි කෙල්ලෙක් කරමු ඈ. දැන් මේ කැරක්ටර් එක තනි කර කෙල්ලෙක් වගේ අඳිමු ඈ. මේ අර මොකෙද්දෝ එකෙක් වගේ අඳිමු ඈ. සපත්තු දෙකත් මේක දාමු ඈ. අම්මට සිරි. දැන් ටිකක් බලපන් ඌ නිකන් අර පිනෝකියෝ වගේ බං. හරිම සතුටුයි. ඉතින් මේ අපි බලමු දැන් මේකේ ඉමෝට් පැත්ත හරිද? අන්න අර මං මේවා පෙන්නුවේ නෑනේ. ආ කිරි මයිල් එහෙම තියෙනවා හරිද? බලපන් කිරි මයිල් ක්‍රිමිනල්. හරි ක්‍රිමිනල් තියෙනවා ඔයාලට මේ පැත්තේ රතු පාට ඩබල් සයිලන්සර් එක තියෙනවා. ආ නෑ මේක බයික් එකක් නෙමෙයිනේ බං. මේ පාට පාට සරුංගල් එක තියෙනවා. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා නිල් පාට එක. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මේ කිරි මයිල් මේ දම් නිල් රතු කහ කොළ නිල් ඔක්කොම තියෙනවා. හරිද? ඉතින් මේ පැත්තෙන් මේවා වැඩක් නෑ. අම්මඩා හෙළු බණ්ඩල් එක තියෙනවා බං. බලපන් හෙළු කුට්ටයි ඉන්නවා. හරිද? ඉතින් හෙළු කුට්ටෙක් ඉන්නා කියන්නේ උඹලට ප්‍රශ්නයක් නෑ මචං. කවුරු හරි ටීම් එකට ආපු වෙලාවක එලව ගන්න එහෙම ඕනේ නෑ කෙල්ලෙක්ව. මේක දාගෙන ඉමෝට් දෙක තුනක් දාපන්. එතකොට දුවනවා. හරිද? ඉතින් එහෙම උඹලා තුන් තුන් සහෝර් ඉන්නවා. හරිද? ඉතින් මචං මම හැම දේම ගැන හිතලා තමයි ඇකවුන්ට් ගේන්නේ. දැන් බලපල්ලකෝ උඹලට ආයේ එහෙමයි බං මම. හරිද? ඉතින් උඹලගේ කිසිම මෙව්ව එකක් නැති වුණාට මම උඹලා ගැන හිතලා තියෙන්නේ තාම කියලා. ඊට පස්සේ මේ පැත්තෙන් ලොල් ඒවා මේවා නම් වැඩක් නෑ. ඉතින් මැක්ස් ටික කොහොමත් තියෙනවනේ. අපි මැක්ස් ටික ගන් ටිකෙන්ම වෙන්න. ඊට පස්සේ මේ සල්ලි උඩ පනිනවා තියෙනවා. මේ නත්තල් දාපු ඒවා තියෙනවා. නත්තල් අසිරිය. ඉමෝට් තියෙන 107ක් ඈ. මේ මොකද්ද? ආ හරි හරි මාල වැටුණා. හෙළු කුට්ටට මාල දානවා. මේ මොකද්ද? ආරා සිරි මොකක් හරි ඌ කරා. මල් සරාට ප්‍රේම ලෝකේ මාලිගා තනා ඌ ඊතල විදිනවා. ඊට පස්සේ මේ පැත්තෙන් මේ හාට් ඒවා තියෙනවා. මේ මොකද්ද බං? අඩේ ඌ එහෙම ඉමෝට් දාද්දි නිකන් මොකෙද්ද වගේ නේ. මං අර බලකෝ. අයියෝ.. වෙනම ආතල් එකක් තියෙන්නේ. සෝල් ලෑන්ඩ් එකේ තියෙනවා, සෝල් ලෑන්ඩ් රින්ග් සෙට් එක තියෙනවා. ඊට පස්සේ සෝල් ලෑන්ඩ් එකේ හාවොකි ඇන්ඩ් හැමර් එක තියෙනවා. නරුටෝ තියෙනවා. ඊට පස්සේ මේ පැත්තේ කොහොම කිට් තියෙනවා. අර මල් පෙති කඩා ඔක්කොම විස කර දමා ඔක්කොම තියෙනවා. මේකේ නැති දෙයක් නෑ. හරිද? ඇසසින් ක්‍රීඩ් තියෙනවා. ඒවා නම් වැඩක් නෑ. පලයන් පාතට. කෝබ්‍රා තියෙනවා. කෝබ්‍රා සෙට් එකම තියෙනවා. බූයා තියෙනවා. අම්මට මේක නෑ කියලා හිතුවේ. රාජ මේ කොඩිය ගහන ඉමෝටුත් තියෙනවා. වාසි අඩේ ඉමෝට් ගොඩක් තියෙනවා ඔන්නේ. ඇනිමේෂන් තියෙනවා 12ක්. ඇනිමේෂන් 12ක් තියෙනවා. 領域展開。 චේන්ජර් කියන තියෙනවා, සෝල් තියෙනවා. මම තියෙනවා මං කැමති මේක දාගමු. කොහොම මේ තියෙන මේ තියෙන. මං කැමති මේක මං දාගත්තා. ඊට පස්සේ ලුක් චේන්ජ් එක අලුතෙන් ආපු ලුක් චේන්ජ් එකක් තියෙනවා, රැම්පේජ් ලුක් චේන්ජ් එකක් තියෙනවා. දෙකම තියෙනවා. ආ මෙව්වත් තියෙනවා. ඊට පස්සේ බෑග් ස්කින් කොහොමත් තියෙනවා. අපි මේ බෑග් ස්කින් එක දාමු. මේවා ඔක්කොම තියෙන ඒවා නම් වැඩක් නෑ. ඒවා කොහොමත් තියෙනවා. ඒවා තියෙනවා වෙහිකල් කොහොමත් තියෙනවා. අපි යන් ගන් ස්කින් පැත්ත බලන්න. අම්මට සිරි නිකන් අර පිනෝ අයියෝ මොකෙද්ද බං ඌ තාර ගිරපු වල්ලූරේ. හරි කමක් නෑ. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා M4A1 එක. ඒක තමයි ලෙවල් 6 වල තියෙනවා කිව්වේ. හරිද? M4A1 එක ලෙවල් 6 වල තියෙන්නේ. හරිද? තව M4A1 එහෙම තියෙනවා. ඒත් එහෙම සෙට් එකම තියෙනවා. හරිද? M4A1 එක ලෙවල් 6. AK එක මැක්ස්. හරිද? ඔන්න දැන් ඒ ඕගන් මතකද ගණන් කරගන්න ඉන්න ඔබලා. AK එක මැක්ස්. හරිද? ස්කාරල් එක මැක්ස්. හරිද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් උත් තියෙනවා. හරිද? ග්‍රෝසර් තියෙනවා. අම්මට වාසියක් වාසියක් වාසියක්. ග්‍රෝසත් තියෙනවා. ෆාමසුත් මැක්ස්. ෆාමසුත් මැක්ස්. SM8 කුකුලක් තියෙනවා. SM8 Max උත් තියෙනවා. A94 එකත් මැක්ස්. ඊට පස්සේ ප්ලාස්මා තියෙනවා. AUG තියෙනවා. උඹලට මතක තියාගන්න දැන් අඩුම ගානේ අඩුම මේ ඒෝගන් නිකන් 6 7ක් මැක්ස් ඒවත් යන්නේ සාමාන්‍යයෙන් දන්නවා 70 80 60 ඕන් ඔය අතර යන්නේ. මේක මචං 11ක් මැක්ස් ඈ. ආයේ මේ 11ක් මැක්ස් කියලා මේ කිට් 100 ගණන් 200 ගණන් කියන එකක් නෙවෙයි ඈ. කිට් පැත්තත් සුපිරියටම තියෙන ගන් පැත්තත් සුපිරියටම තියෙන කවුන්ට් එක. හරිද? එහෙම සෙට් වෙන්නේ නෑ උඹලට. හරිද? මම්ම ගෙනාවොත් තමයි ඉතින් උඹලා මට කොහෙද ඔච්චර මේ කරන මට උඹලගේ කිසිම ඇයි හො දෙයක් නෑ. හරිද? උඹලා කමෙන්ට් එකක්වත් දාපල්ලා මේ කොහොද ඒකා බං උඹ ඉන්නේ හදවතේ බං කියලා කියපන් වෙන කොහෙවත් ඉන්නවා කියන්න බං හදවතේ කියපන්. හරිද? එහෙම කියලා පොඩ්ඩක් කියපන් යකෝ උඹලගේ කිසිම නෑනේ බං උඹලා මහා නෑ මං දන්නේ නෑ. තිරිසන්නු. ඒ මේ මේකෙන් නෑනේ බං මෙතන. ඒ ඕක පලයන් මෙතන ඉස්සරහට අන්න එහෙම. යා UMP Max ඈ අමතක වුණා කියන්න. ආ මේ මේකත් Max බං M68 Max. අඩේ මට කියන්න අමතක වුණා නේ බං. හරි කමක් නෑ. MP5 තියෙනවා. ඒකෙත් තියෙනවා ගන් සෙට් එකම හරිද? MP40 අලුත් එකත් මැක්ස් පරණ එකත් මැක්ස්. හරිද? අලුත් එකයි පරණ එකයි දෙකම මැක්ස්. මේ උඹලට කලින් කිව්වා වගේ ඇකවුන්ට් එකක් එහෙම ගන්න ඕන නම් මැසේජ් එකක් දාලා හරිද? නම්බර් එක 070 55 32 36 4. මං කියනවා වේගෙ වැඩි නේ. 076යි 55යි 42යි 46යි 4. හරිද? ඉතින් උඹලා මැසේජ් එකක් දාලා බලන්න. කවුරු හරි ගවයා තියෙනවා. ඉතින් ඔය අපි රැඳෙන්න එපා ඔය ගන් එක දෙන්න හංගු අපිට බලන්න එක විතරයි බලන්න ඕනේ. බයිසනයත් මහා වදයක් වෙනවා නේ බං වෙලාවකට. හයේ ෂොටි මැක්ස් මේ මෙව්වත් තියෙන ඔලු කට් එක. දෙකේ ෂොටිය මචං දෙකේ ෂොටියත් මැක්ස් හරිද? දෙකේ ෂොටිය මැක්ස් ලෝ ප්‍රයිස් තියෙනවා, ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා, හෑන්ඩ් ඔෆ් එක තියෙනවා, රැම් මේ පැත්තෙන් නෑ සෝරි ගෝල්ඩන් එක තියෙනවා, හෑන්ඩ් ඔෆ් එක තියෙනවා, රැපර් එක තියෙනවා, බොක්ස් එක තියෙනවා, ට්‍රොපිකල් එක තියෙනවා. ඊට පස්සේ මැක්ස් 7 එක තියෙනවා, මැක්ස් 7 එකේ සෙට් එකක්ම තියෙනවා හරිද? චාර්ජ් බ්ලාස්ටර් තියෙනවා, මේ පැත්තෙන් ඩ්‍රෝගන් තියෙනවා. ඊට පස්සේ M 590 තියෙනවා හරිද? ඊට පස්සේ ස්නයිපර් තියෙනවා, AWM set එකම තියෙනවා, සුපිරිම සෙට් එකක් තියෙනවා හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් K90 තියෙනවා, M82B තියෙනවා. ඊට පස්සේ වැරදුනා. M82B තියෙනවා, M24 තියෙනවා. ඊට පස්සේ හෙල්ත් ස්නයිපර් තියෙනවා. ඊට පස්සේ SK නෑ SV කී P කී කී දී ඔක්කොම තියෙනවා හරිද? ඊට පස්සේ ඩෙසර්ට් සෙට් එකම තියෙනවා, අනමාලු තියෙනවා, කෙසෙල් ගන් තියෙනවා, ඇවරියා තියෙනවා, ඥාන තියෙනවා, සුමන පාල තියෙනවා. ඒවා නෑ බං මේකේ තියෙන්නේ මේ ගන් ස්කින් විතරයි හරිද? ඊට පස්සේ මිනි ගන් ටික තියෙනවා, කටානා බටානා, ඇවකාඩෝ, ෆුඩ් සැලඩ්, මාමයිට්, පිස්ටල් ස්කින් සෙට් එක තියෙනවා මේ පැත්තෙන් 37යි හරිද? හෙළු කුට්ටට පිස්ටල් ස්කින් දාපුවම බලහන්කෝ අයියෝ මේට ඔබට අන්දන්න වෙන කිට් එකක් තිබ්බේ නැද්ද කියලා අහපල්ලා. ඇත්තටම තිබ්බේ නෑ බං. මටත් ඉතින් අර හිතෙන එකනේ මං දාන්න එපා. මට හිතුණා මේක පොඩ්ඩක් දාන එක හොඳයි කියලා. එතකොට බං මේ වීඩියෝ එක බං මේ මේ අර බං කෙල්ලෝ එහෙම බලන්නේ නෑනේ බං. උන්ට ලැජ්ජයිනේ. ඒක හින්දා බං මේක දාගෙන ඉන්නේ. බලපන් මං ඒ තරමට බං මං හැදිච්ච කොල්ලෙක් මං. එහෙම මං කැමති නෑ මචං ඔය මට බං කෙල්ලෙක් ඉන්නකොට මං කැමති නෑ වෙන කෙල්ලෝ මගේ වීඩියෝ බලනවට. ඒකයි මං ඇත්තටම දැම්මේ නැත්තේ. හරිද? උඹලා තේරුම් ගනින්න හරිද? එහෙම ඩයල් එකක් මම. හරිද? මේ කෙල්ලෝ වීඩියෝ බලනවා නම් මේ බලන්න එපා, යන්න බයි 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 ටටා යන්න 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 දැම්ම යන්න දැම්ම. අඩෝ අඩෝ. වෙල්ලේ වල දාගන්න හිතෙන්නේ නැති නේ බං. මේ මේකේ ක්ලීන් බල් ජෙම් තියෙනවා මචං. ක්ලීන් බල් ජෙම් තියෙනවා දවස් 3941කට හරිද? ඒ කියන්නේ මේකේ ජෙම් එන්න තියෙනවා ලක්ෂ 3කට ලං වෙන්න. ලක්ෂ 3කට ලං වෙන්න ජෙම් එන්න තියෙනවා හරිද? ප්‍රයිම් 8 කොහොමත්. අපි බලමු ප්‍රොෆයිල් එක. මට සිරි වෙනවා නේ. කොහමද ප්‍රොෆයිල් එක? ප්‍රොෆයිල් එක මචං ලස්සනටම තියෙනවා හරිද? ලෙවල් 72 ලයික් තියෙනවා 16000 ගණක් හරිද? ඉතින් මේ ඇකවුන්ට් එක මචං මෙතන මැක්ස් තියෙනවා 4 8 9 10ක් හරිද? ඔයාලට මැක්ස් එක පෙන්නන්න ඒ ඇකවුන්ට් එක නම් සුපිරි. සු පි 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 රි හරිද? ඔයාලට ගන්න ස්කින් ඕල් සෙට් එක පෙන්නන්න හරිද? නැත්නම් උඹලට මැක්ස් ගන්න හොයාගන්න බැරි. මැක්ස් තියෙනවා බොයිස් මේ පැත්තෙන් දෙකේ චොටිය මේ පැත්තෙන් MP40 මේ ටික මැක්ස් හරිද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11ක් මැක්ස්. M41 එක ලෙවල් 6. එතකොට 11ක් මැක්ස් එකක් ලෙවල් 6 හරිද? එතකොට 12ක් මැක්ස් කරගනින්න උඹලා හරිද? අපි බලමු M41 එකට තව කෑලි කීයක් අඩුයිද කියලා. නයිට් දාන්න එපා. මං කැමති නෑනේ. කෝ බං M4A1 එක? M4 මේ තියෙන්නේ. M4A1 එකට තව කෑලි ඕනේ මචං 500ක් 509ක් ඕනේ හරිද? ඒ කියන්නේ ජෙම් වලින් ගත්තොත් ජෙම් 5900ක්. 5900ක්. ඒ කියන්නේ මේකේ අර බොක්ස් වලට දාලා ගත්තොත් තව අඩු වෙනවා නේ බොක්ස් ගත්තොත්. එතකොට සාමාන්‍ය යයි මන්ත්ලි දෙකක් වගේ. මන්ත්ලි දෙකට වැඩි නේ. ඔව් ජෙම් 4000ක් විතර යන්නේ. ජෙම් 4500ක් විතර ඔය වගේ. ඔව් ඒ වගේ යයි. එතකොට මේකත් මැක්ස් ඉතින්. හරිද? එතකොට මේකත් මැක්ස් මචං. එතකොට උඹලට අවුලක් නෑ. හරිද? 12ක් මැක්ස් යකෝ. එතකොට ඇකවුන්ට් එක. ඉතින් බලපන් එක එක එකේ ඕ එකක් මැක්ස් කරන්නම රුපියල් 10000ක් විතර යනවා. වැඩි වැරදුනා මං කියන්නේ 6 කියන එක. සාමාන්‍ය 25000ක් විතර 20000ක් විතර යනවා. තොපිලට 11ක් විතර මැක්ස් එකක් මේ එකකටත් අඩුවෙන් දෙද්දි අර බලපන්කෝ ඉතින් අනේ මන්ද උඹලා. හරිද? ඉතින් මේ ඕන නම් මැසේජ් එකක් දාලා බලන්න නම්බර් එක 070 55 42 36 4 හරිද? ඉතින් මේ එහෙනම් බොයිස් අදට වීඩියෝ එක කරලා ලයික් කරපු ෂෙයා කරපු සබ්ස්ක්‍රයිබ් කරපු සෙට් එකටම ආදරෙයි. එහෙනම් අපි ගියා බයි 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 බයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. එහෙනම් බයි බයි ටටා ටටා කිව්වහම ටටා කියපල්ලා. උඹලා ඇත්තට මේ වීඩියෝ එක බලනවා නම් තවම බලනවා නම් උඹලා ඇත්තටම හෙන සතුටකින් තමයි මේක බලලා තියෙන්නේ. හරිද? ඒ බලලත් උඹ මේකට තාම ලයික් එකක් දාලා හරි සබ්ස්ක්‍රයිබ් හරි ෆලෝ හරි කරලා නැත්තම් උඹ ඊළඟ වීඩියෝ එක ප්ලේ කරලා ඉවර වෙන්න කලින් ඔය ෆෝන් එකේ ඩිස්ප්ලේ එක යනවා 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 යනවාමයිද කියලා මන් දන්නේ නෑ. ඊට පස්සේ ගියොත් එහෙම තොපිට මට පොල් ගහනවනේ ගිහිල්ලා. නෑ නෑ එහෙම මුකුත් වෙන්නේ නෑ. කැමති නම් ෆලෝ කරපන්, තියෙන සබ්ස්ක්‍රයිබ් කරපන්. අපේ අම්මේ මං ගියා බයි..